නෑල්වනේ අපි ඉතින් අදාව තවත් ලස්සන ධර්මාන්තයකට යන්න. මොන් අපි අද ඉන්නේ ඇඹිලි පිට. ඔයාලා එහෙනම් වීඩියෝ එකත් එක්ක ඕම රැඳිලා ඉන්න අපි කොහෙද යන්නේ කියලා. අපි එහෙනම් දැන් අපේ ගමනාන්තයට ගිහින් හමු වෙමු. අපි ඇඹිලි පිටේ ගමන එකේ ඉඳලා මාතර පැත්තට දුවනවා. ගොඩ දවසකට පස්සේ අපි ආවාද පුදිද දවසේ මයි වයිෆ් පොඩි ගෞමක් යන්න අපි දැන් ඉන්නේ ඇඹිලි පිටි. ඇඹිලි පිටියට ඇවිල්ලා අපි ආවා චන්ද්‍රිකා පැත්තට පොඩ්ඩක් ඇවිදලා. අද අපේ වයිෆ් බර්ත්ඩේ එක, ඒක නිසා පොඩ්ඩක් ආවා බර්ත්ඩේ එක දවසේ පොඩි ගෞමක් ගහලා යන්න. ලොකු ට්‍රිප් එකක් නේ. ඔළුව හැටි යාතක යන්න කියලා තමයි ආයෙත් අන්නේ ඇඹිලි පිටියෙන් ඇවිල්ලා තමයි නැවතු. අපි ඉන්නේ දැන් චන්ද්‍රිකාවේ බන්ට් එක උඩ. පිටිවට අදවත පඳු චන්ද්‍රිකාලව ඇඹිලි පිටිය මාතර මාර්ගයේ කිලෝමීටර කීපයක් ගමන් කළ පසු මාර්ගයේ සමීපයෙන් හමු වේ. මෙම චන්ද්‍රිකා ව්‍යවහාර හා ප්‍රදේශයේ කොවි ජනතාවක දියවර සැපීම මෙන්ම තවත් බොහෝ කාර්යයන් සඳහා මේ හරහා පහසුකම් සලසා වලගේ ගතියේ අත්දැකීම්
1956 දී පිහිට වූ SWRD බණ්ඩාරනායක රජය මගින් ආරම්භ කරන ලද පළමු වාරිමාර්ග ව්‍යාපෘතිය ලෙස චන්ද්‍රිකා ජලාශය හැඳින්විය හැකිය. උලන්දාඔය වාරි ප්‍රයෝජනා ක්‍රමයේ යටතේ චන්ද්‍රිකා වැව ඉදිකොට වලවේ නිම්නය පෝෂණය කිරීම ආරම්භ කරන ලදී. ඒ අනුව වලවේකගේ අතුගංගාවක් වන උලන්දාඔය කල්මිල්ල කැටිය ප්‍රදේශයෙන් හරස් කොට වේල්ලක් බැඳ මෙම වැව තනා ඇත. 1957 ඔක්තෝබර් 7 වෙනිදා මුල් ගල තැබූ මෙම ව්‍යාපෘතිය 1958 වර්ෂයේදී අවසන් කරන ලදී. ඒ අනුව වලවේ නිම්නයේ ජල හිඟයට පිළියමක් ලෙස මෙම චන්ද්‍රිකා ජලාශ ව්‍යාපෘතිය ඉදිකර ඇත. චන්ද්‍රිකා වැවේ පූර්ණ ධාරිතාවයේ අක්කර අඩි 22000 වේල්ලේ දිග කිලෝමීටර 2.5ක් එහි උස මීටර 19.2ක් චන්ද්‍රිකා වැවේ පදනම් කරගෙන ඇල මාර්ගවලින් ජලය කුඹුරු වගා කිරීමට ගොවි ජනපදවලට බෙදා හැරීම සිදුවෙනවා. ඒ අනුව අලුත්ින් අක්කර 5000ක භූමි ප්‍රදේශයක් ගොවීන් 18000 පදිංචි කිරීම හරහා වගා කිරීම සිදු වුණා. අද වන විටත් සිදුවෙනවා. මෙම වාරි යෝජනා ක්‍රමය මගින් කුඹුරු අක්කර 15000ක් අස්වද්දනු ලබනවා. මෙම ව්‍යාපෘතිය සමග ගොවි ජනපද අලුතින් ගම්මාන 11ක් පිහිටුවන් ලබනවා. මෙම ජලාශයේ ප්‍රධාන ඇල මාර්ගයේ සැතපුම් 7ක් පමණ දික්වන අතර සැතපුම් 32කින් යුක්ත බෙදුම් ඇල මාර්ග මෙම ව්‍යාපෘතියට ඇතුළත් වෙනවා. ආරම්භ කිරීමට පෙර මෙම ප්‍රදේශයේ සිටියේ වැසි ජලයෙන් වගා කරන කුඹුරු ගොවිතැන සහ වනාන්තර ආශ්‍රිතව කරන හේන් වගාවයි. ඉඩෝරයක් පැමිණි විට ගොවිතැන් විනාශ වූ අතර අලියතුන් වැනි සතුන්ගෙන් හිරිහැරත් ජනතාවට පීඩාවට පත් කරනු ලැබුවා. නිසි ආහාර නොලැබීම නිසා මන්දපෝෂණ රජකළ ප්‍රදේශයක් ලෙස ඇඹිලි පිටිය සැලකුණා. අද වන විට චන්ද්‍රිකා වැව සහ උඩවලව ජලාශ නිසා වලවේ නිම්නයේ ජල පහසුකම් ලැබී තිබෙනවා. අද වන විට චන්ද්‍රිකා වැව ව්‍යාපෘතිය හේතුවෙන් අතීතයේ
මිනිස් ජීවිතවල තිබූ බොහෝ දුෂ්කරතාවයන් මතහැරී ගොස් තිබෙනවා. සමාජ මාධ්‍ය වල එයාලා දකින්නේ නැති. මෙතන අස්සන වීඩියෝ වගේ අතක් නැහැ. ඒ සත්‍යකාරයේ පිටවන්නවා හෙටින් කියන්නේ. ආහ්. තවත් පිටාර යනවා යලේ. මේක පොච්චර හයිය වෙන්නවා අක්කර අඩි 20,000ක් වෙනවා අක්කර අඩි 22,000ක් කඳවගෙන ඉන්න මේක තමයි මීටර 500ක් විතර වැඩි මිසක් අඩු නැහැ මේ හරියන ඉඩක් වතුර පාරක් කොච්චර සැරද කිය කොච්චර උලඟක් තියෙනවද
අපි අලුත් වීඩියෝ එකකින් ගමු කරක. නැත්නම් අසල ඉඳලා සමු ගන්නවා. ඔයාලට ජය වේවා. මලකින් හතාවු. පඩං අර තියෙන්නේ තියතම කෑම අප්ප. ඉතින් ඔයාලත් දවසක එන්න චන්ද්‍රිකාව බලන්න. අපි පිටියට ආව අනිවාර්යෙන් ඇවිල්ලා බලලා යන්න. අපි පිටිය මාතර පාරේ තමයි චන්ද්‍රිකාව තියෙන්නේ. අපිට හැම වෙලේම පාරයි ආයිත් තව එකක් දෙයක් කියන්න ඕන අනිවාර්යෙන්ම. ආවට කමන්නේ විනාශ කරන්න එපා. ආවත් දැක්ක දැන් දැන් දෙක තුනක ප්ලාස්ටික් බෝතල් පොලිතින් එහෙම දාලා තියෙනවා. ඒව කරන්නේ නැතුව ඔයාලා ගේන දේවල් අරගෙන යන්න. ඒ වගේම තවදේ ෆීඩ්බැක් කරන්න ඕන. ඒවල් පොඩ්ඩක් YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, video එකට like එකක් comment එකක් දාන්න. හොඳ නරක කියන්න නේද? ආ දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. අපි ඉතින් එන කනවා. සුදු පුතා, නෑ. බයි. බයි. බයි.